ඕනම කෙනෙක් කන්න කැමතිම දෙයක් තමයි බබල් ගම් කියලා කියන්නේ. අන්න ඒ නිසා අපි මේ වීඩියෝ එකෙන් කර්මාන්ත ශාලා ඇතුළේදී මේ බබල් ගම් හැදෙන්නේ කොහොමද කියලා බලමු. වීඩියෝ එක බලලා හොඳයි කියලා හිතුනොත් මේ වගේ තවත් අලුත්ම වීඩියෝ බලන්න කැමති නම් අමතක නොකර අපිව subscribe කරන්න. එහෙමනම් තවත් වෙලාව ගන්නේ නැතුව අපි වීඩියෝ එක පටන් ගමු. බබල් ගම් හදන්න පාවිච්චි කරන මූලිකම අමුද්‍රව්‍ය තමයි මේ සුදු පාට ගම් බේස් එක කියලා කියන්නේ. අපිට සෑහෙන වෙලාවක් බබල් ගම් එක කටේ දාගෙන හපහප ඉන්න පුළුවන් වෙන්නේ මේ ගම් බේස් එක නිසා. මුලින්ම මේ ගම් බේස් එකට කලරින් සහ රසකාරක එකතු කරලා යන්ත්‍රයකින් මේ සේරම හොඳින් මිශ්‍ර කරනවා. ඒ විදිහට මිශ්‍ර කරන්න පටන් ගන්නකොටම මේ මිශ්‍රණයට ග්ලූකෝස් සිරප් එකතු කරනවා. ඊට පස්සේ මේ යන්ත්‍රය ඇතුළේදී වැඩි උෂ්ණත්වයක් යටතේ විනාඩි 20ක විතර කාලයක් මේ මිශ්‍රණය හොඳින් කලවම් කරනවා. ඊට පස්සේ හොඳින් කලවම් වුණාම මිශ්‍රණය මේ යන්ත්‍රයෙන් එළියට අරගෙන ඊට පස්සේ තවත් වෙනම යන්ත්‍රයකට ඇතුල් කරනවා. ඒ යන්ත්‍රයෙන් තමයි මේ බබල් ගම් මිශ්‍රණය පුංචි පුංචි කෑලි වලට කපන වැඩේ කරන්නේ. ඊට කලින් මේ බබල් ගම් විනාඩි 50ක විතර කාලයක් සිසිල් කරලා මේ බබල් ගම් මිශ්‍රණයේ දියාරු ගතිය නැති කරලා දානවා. අවසානයේටම තමයි තවත් යන්ත්‍ර කීපයක උදව්වෙන් මේ බබල් ගම් පැකටුත් කරලා ඉවර කරලා වෙළඳ පොළට යවන්න සූදානම් කරන්නේ. ඉතින් අපි හැමෝම වගේ කන බබල් ගම් හැදෙන්නේ මෙහෙමයි කියලා මීට කලින් ඔයා දැනගෙන හිටියද? ඉතින් මේ වීඩියෝ එක හොඳයි නම් අපිව subscribe කරලා අනිවාර්යෙන්ම වීඩියෝ එකට like එකක් දාන්න වගේම ඔයාගේ යාළුවන්ටත් බලන්න share කරන්නත් අමතක කරන්න එපා. එහෙමනම් මේ වගේම තවත් අලුත්ම වීඩියෝ එකකින් අපි ආයමත් මුණ ගැහෙනකන් ඔයාලා හැමෝටම සුබම සුබ දවසක්.